පාරේ? කැන්සර් ලෙඩෙක් පුතේ. ආ එහෙමද? ඔව්. කැන්සර් ලෙඩක්. ඔව්. මම මේ ටිකට් ටිකක් විකුණලා යන්න යන්නේ. ටිකට් ටික වික්කද? ඔව්. ඔව් දැන්. මේ තියෙන්නේ හතරක් තියෙනවා ඉතුරු. ආ. මේ තියෙන්නේ පුතේ. ටිකට් විකුණනවා නේද? ඔව් පුතේ. වයස කීයද? 62යි. 62. මං උදව්වක් කරන්න ඔයාට ආවේ. ඇත්තටම උදව්වක් කරන්න ආවේ. මං හිතුවා මේ ඔයා ටිකට් හරි මොනවා හරි ටිකට් එකක් මට දෙනවද? ඔයාට මගෙන් මොකද්ද ඕන උදව්ව? මොනවා හරි උදව්වක් පුතේ. ආ. ලේසි පිටයි පුතේ. මං බය වුණා පුතේ. ඇයි බය වෙන්නේ? ලේසි පිටයි පුතේ. ඔයා ඕක තියාගන්න. පිච්චි දෙන පුතේ මහරගම යන්නේ. මහරගම? කැන්සර් එකට අම්මයි තාත්තයි තමයි බලන් හිටියේ බැනලා පුතේ. ආ. පිච්චි දෙන පුතේ. දැන් වයස කීයද? දැන් 62යි. 62. ඔව් පුතේ. හරි. ජේසු අද ලාභ කීයක් තිබ්බද? මං ටිකට් එක දැන් මං දිනා ආත් ටිකට් එකකින් ලාභ කීයක් තියෙනවද? ලාභ කියන්නේ තමා ගෙදරට තමයි දෙන්නේ පුතේ. තාම මං දිනා ආත් අටක්. ආ. එයාගේ ටිකට් එක තාම මං අරන් ඉන්නේ 200ක්. 200ක් අරන් එයා ගෙදරට කරනවා මාළු ආල් ගන්නවා උයන්න. මම ඉතින් කිම්මික්කන්ට මා තුරු දෙනවා 20ෙම මං ඒවා තියාගන්නවා. ගන්න කියනවා අම්මා. එතකොට බඩගින්නට ටිකට් විකුණන්නේ? නෑ පුතේ දවල් කෑවා බත් එකක් කෑවා යෝගට් එකක් කෑවා. ආ. ඔව් පුතේ හුඟක් පින් ඕගොල්ලන්ට දෙමව්පියන්ටත් පින් සිද්ධ වෙනවා පුතේ. ආ මගේ දැන් ඇත්ත ඔය උදව්ව. පුතේ මේ උදව්ව ලොකුම උදව්වක් ඔයගොල්ලෝ කරේ පුතේ. හරි හරි. පින් සිද්ධ වෙනවා පුතේ මං බොරුවක් කියන්නේ නෑ පුතේ. නෑ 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 හරි හරි. මං මම ඔයා දැකලා ආයේ උදව්වක් කරන්න. හරි. දැන් එන යන්න. මා ඉස්පිතාලේ ඈ. මස්සිනා බේත් ගන්න මං මහරගම බේත් හරි හරි. හරි හරි පරිස්සමෙන් යන්න එහෙනම් ඈ. හරි. පින් පින් සරණයි නේද අපි යන්න. පින් පුතේ.